ඔබෙක්වන්නේ හිරු රාත්‍රී 7 ප්‍රධාන පුවත් විකාශයේ සමගින් මම ප්‍රමිත මහනාම මම පුබුදු රත්නායක සුපුරුදු පරිදි මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල ශ්‍රී ලාංකිකින් පිරිසක් රැගත් යාත්‍රාවක් අතුරුදන් වීම ගැන ඔස්ට්‍රේලියාවේ දේශපාලන කැළඹීමක් අහිමි වී ඇති අයිතිවාසිකම් තම රජයක් යටතේ ලබා දෙන බව විපක්ෂ නායක පවසයි දෙදරුමවක් ඝාතනය කළ පුද්ගලෙක් සිය දිවි නසා ගනී ශ්‍රී ලංකා දකුණු අප්‍රිකා පළමු එක් දින තරඟයේ ජය දකුණු අප්‍රිකාවට ඔස්ට්‍රේලියානු මුහුදේ අතරමං වූ 200කට අධික ශ්‍රී ලාංකික සරණාගතීන් පිරිසට අත් වූ ඉරණම තවමත් අභිරහසක් මේ පිළිබඳව කිසිදු බලධාරියෙක් නිල ප්‍රකාශයක් නොකරන පසුබිමක ඔස්ට්‍රේලියාව තුල මේ පුවත මහත් ආන්දෝලනයට ලක්ව තිබෙනවා දවසේ පුවත මුද ත්‍රළු මේ ළමයිනුත් ඉන්නවා අපිට දකින්න පුළුවන් සමහර නැවවල සංඥාව නමුත් ඒව දීවර යාත්‍රාද නාවික යාත්‍රාද කියලා අපි දන්නේ නැහැ මෙම දුර්ගතන ඇමතුමින් පසු ඔස්ට්‍රේලියාවේ ක්‍රිස්මස් දූපතාසනයේ තිබූ ශ්‍රී ලාංකික සරණාගතින් රැගත් බෝට්ටු දෙක සම්බන්ධව කිසිවෙකු තවමත් කිසිදු නිල ප්‍රකාශයක් කර නැහැ එවන් පසුබිමක නිල නොවන වාර්තා පවසන්නේ 200කට අධික එම සරණාගතීන් ශ්‍රී ලංකා නාවික හමුදාවට බාර දී ඇති බවයි අපි බරපතල ලෙස කනස්සලු වෙනවා ඔස්ට්‍රේලියාව තමන්ගේ අන්තර්ජාතික බැඳීම් ක්‍රියාත්මක කරන ආකාරය දැකලා මෙලෙස එරට විපක්ෂයෙන් පමණක් නොව අන්තර්ජාතික සංවිධාන වලින්ද ඔස්ට්‍රේලියාවට චෝදනා එල්ලවන්නේ ඔවුන් මෙම සරණාගතීන් අතුරුදන් කළ බව පවසමින් Look, we don't disappear people. අපි ජනතාව අතුරුදහන් කරන්නේ නැහැ. ඉතමත් ගෞරවයෙන් කියන්නේ. ඔබලාගේ අර්ථ දැක්වීම විශ්වාසනීය නැහැ. ඔස්ට්‍රේලියානු නාවික හමුදාවේ සිටින්නේ ඔස්ට්‍රේලියාවේ සිටින වෘත්තිකයින්. අපේ දේශ සීමා ආරක්ෂණ හමුදාව ඕනෑම කෙනෙකුට සලකන්නේ ඉතා ගෞරවයෙන් හා අන්තර්ජාතික බැඳීම් අනුවයි. ඒ වගේම මට සෑම අතින්ම විශ්වාසයි සෑම අවස්ථාවකදීම එය එලෙසම සිදුවන බවට. ඔස්ට්‍රේලියානු රජයෙන් මෙවැනි පැහැදිලි කිරීම දිනපතා සිදුවුවද සරණාගතීන් 200කට අධික පිරිසකට සිදු වූයේ කුමක්ද යන්න තවමත් රහසක්. අද දිනේ දක්වාම ශ්‍රී ලංකා නාවික හමුදාවද පවසන්නේ එම සරණාගතීන් තමන් බහර නොගත් බවයි. මෙවන් පසුබිමක ඔස්ට්‍රේලියානු සංක්‍රමණික අමාත්‍ය ස්කොට් මොරිසන් මහතා ලබන බදාදා දිවිනට පැමිණීමට නියමිතව තිබෙනවා. ඒ ඔස්ට්‍රේලියානු රජයෙන් ශ්‍රී ලංකාවට පරිත්‍යාග කරන මුර සංචාරක යාත්‍රා නිල වශයෙන් බාර දීමටයි. එම සංචාරයේදී ශ්‍රී ලංකාවේ උතුරු ප්‍රදේශවලද සංචාරය කරන ලෙස දෙමළ සංවිධාන ඔහුගෙන් ඉල්ලා සිටිනවා. වත්මන් රජය යටතේ ජනතාවට අහිමි වී ඇති අයිතිවාසිකම් නැවත දිනා ගැනීමට එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් බලයට පත් කරගත යුතු බව එම පක්ෂයේ ජාතික නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ රබුක්කන සිය පාක්ෂිකින් දැනුවත් කිරීමේ වැඩසටහනකට එක් වෙමි. එක්සත් ජාතික පක්ෂ දිනවීමේ ගමන් ගමන වැඩසටහන අද රබුක්කන ප්‍රදේශයේදී ක්‍රියාත්මක වුණේ එම පක්ෂයේ ජාතික නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. රමුක්කන නගරයේ සංචාරකට එක් වූ රනිල් වික්‍රමසිංහ මහතා අත්පත්‍රිකා බෙදා දීම හා සමාජිකයින් පක්ෂයට බඳවා ගැනීමේ වැඩසටහන් වලටද එක් වුණා. පක්ෂයේ ඉදිරි වැඩ කටයුතු පිළිබඳව පක්ෂිකයින් දැනුවත් කිරීමේ වැඩසටහනක් පැවැත්ුණේ ඊට සමගාමීවයි. රාජපක්ෂ රෙජිමය පරද්දලා එක්සත් ජාතික පක්ෂයේ දිනවන එක මේ රටට හොඳයි. අපේ නීති ආධිපත්‍ය ඇති කරන්න ඕනේ. විධායක ජනාධිපතිකම නැති කරන්න ඕනේ. දූෂණය නැති කරන්න ඕනේ. අනිත් පැත්තෙන් ජීවන බර සහල්ු කරන්න ඕනේ ආදායම් වැඩි කරන්න ඕනේ තරුණයන්ට අනාගතයක් ඇති කරන්න ඕනේ මේ රට ලෝකෙ ඉස්සරහට ගේන්න ඕනේ අන්න ඒකට තමයි මේ වැඩසටහන අපි ආරම්භ කරේ මොකද මේ ඡන්ද කියන්නේ එක අතකින් ගෙයින් ගෙට යන සටනක් ගහ ගන්න එකක් නෙමෙයි අපි හැම ඡන්දපොළම දිනන්න නම් හැම ගෙදරකම බහුතර ඡන්දයක් ලබා ගන්න ඕනේ ඒක කරන්න දැන් ලෑස්ති වුණොත් අපිට මාස 6ක් තියෙනවා ඒ සටන කරන්න එක්සත් ජාතික පක්ෂය මේ දිනවල ක්‍රියාත්මක කරන ක්ෂේත්‍ර චාරිකා වෙනුවට පක්ෂ මුලස්ථානයේ වන සිරිකොත ඉදිරිපිටට ගොස් තම පක්ෂයට උදා වී ඇති තත්ත්වය පිළිබඳව සොයා බලන ලෙස අමාත්‍ය මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බපස්ුවේ උඩුදුම්බර පැවති ජනහමුවකට එක් වෙමි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ උඩුදුම්බර ආසනයේ නියෝජිත සම්මේලනය පක්ෂ මහලේකම් අමාත්‍ය මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ඊයේ හසලකදී පැවැත්ුණා.
අද විපක්ෂය කියන කාරණා මොනවද එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු කණ්ඩායමක් ගිහිල්ලා තියෙනවා කළුතර රෝහලට ඒ මොකද ඒගොල්ල හැමතැනම කුණු හොයන්නේ යා කුණු කොහෙද තියෙන්නේ ගඳ ගහන්නේ කොහෙද කියලා ඒව හොයන්නේ දැන් ඒගොල්ලන්ට අයිති වෙලා තියෙන්නේ කාණු බලන එක කොහෙද ගඳ කොහෙද අපිරිසිදු කොහෙද කියලා කියන ඒකට නේ ඔය තැන් තැන් වල ගිහින් කණ්ඩායම් හැදලා බලන්න රට පාඩු බලන එක හොඳයි මං සෞඛ්‍යම දීදට හරිම කැමතියි ඒගොල්ල ගිහින් බලනවා හැබැයි එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු ගිහින් බලන්න ඕනේ අපේ රෝහල් වල නෙවෙයි කෝට්ටේ පාරේ යන ඉඳගෙන සිරිකොත මූලස්ථානයේ දිහා පසුගියදා පැවති රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ වාර්ෂික නිලවරණයට තමන් ඇතුළු පිරිස ඉදිරිපත් වූයේ එහි සිදුවන අක්‍රමිකතා හෙළි කිරීමට බව වෛද්‍ය නිරෝෂන් ප්‍රේමරත්න මහතා පවසනවා ඔහු ඇතුළු පිරිසක් අද මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණේ නිලවර්ණයට එරෙහිව ලබාගත් අධිකරණ නියෝගය පිළිබඳව කරුණු පැහැදිලි කිරීම සඳහායි. උසාවිය යන්න හේතුව තමයි මේ සංගමය අවුරුදු 14ක් තිස්සේ තනි පුද්ගලයාගේ හිතුමතයට තමයි දෙකටම යන්නේ. ශාකා සමිති කීපයක්ම ඒ තමුන්ගේ අදහස දැක්වීම ගැන උරණ වෙච්ච නායකත්වයේ විසින් රජ වෛද්‍ය නිලධාරී සංගමේ ව්‍යවස්ථාවට පටහැනිව විසිරුවා හැරලා තියෙනවා. ඒව දන්නේ නැහැ ගොඩක් පිට ඉන්න වෛද්‍යවරු. ඒකයි අපිට වෙලා තියෙන ලොකුම ප්‍රශ්නේ. ඇවිල්ලා ඡන්දේ දාන වෛද්‍යවරු ඉන්නවා. තැපැල් ඡන්ද භාවිතා කරන වෛද්‍යවරු ඉන්නවා. මේ අංශ දෙකම කිසිම පාරදුෂ්‍යභාවයක් නැතුව සාධාරණකමක් නැතුව තමයි තියන්නේ. ඔය ඡන්ද මෙච්චරක් තියෙනවා කිව්වට ඒවා කිසිම දෙයක් වළංගු ඒවා නෙමේ. උසාවි නියෝගයට විරුද්ධව ලබාගත් ඒවා. මහා සභා රැස්වීමක් තිබ්බා. ඒකත් නීති විරෝධී. නමුත් ඒකෙදි අයවැය වාර්තාවක් කියලා එකක් ඉදිරිපත් කළා. විශාල හිතාගන්න බැරි ගණන් දාලා තියෙනවා. අපි පස් දිනක් අපි ඉදිරිපත් වුණේ මේ නිලතල ගන්න නෙමෙයි මේ කරන අසාධාරණ වැඩ. දැයට කිරුළ පවත්වන්න සුදුසු ස්ථානයක් ගැන ජනතා විමුක්ති පෙරමුණේ සමන්ත විද්‍යාරත්න යෝජනාවක් කරනවා. ඒ ස්ථානය කොහෙද කියලා දැනගනිමු. රටවට කර බැඳත් කටවට කර බඳින්න බැරි වැට නැති කටේ. එක්සත් ජාතික පක්ෂය මේ රටේ ප්‍රධාන පක්ෂය කියනවා විධායක ජනාධිපති ක්‍රමය නැති කරනු. මාදුලාවේ සෝමිතා හාමුදුරුව කියනවා විධායක ජනාධිපති ක්‍රමය නැති කරනු. වමේ පක්ෂ කියනවා විධායක ජනාධිපති ක්‍රමය නැති කරන්න ඕනේ. විධායක ජනාධිපති ක්‍රමය පිළිබඳව කවුරු මොන ආකාරයෙන් කතා කරත් නිදහස් නිවහල් දියුණු රාජ්‍යයක් ඇති කරන්න නම් විධායක ජනාධිපති ක්‍රමය අත්‍යවශ්‍ය වෙලා තියෙනවා අද රටට. මේක අසීමිත බලයක්. ඒකට සියල්ල යටයි. ඇමති එලවන්න පුළුවන් ඇමතිකම් දෙන්න පුළුවන්. පාර්ලිමේන්තු විසුරුවා හරින්න පුළුවන් පාර්ලිමේන්තු තියාගන්න පුළුවන්. එදා පාර්ලිමේන්තුවේ තරම් ප්‍රබුද්ධ සාකච්ඡාවක් අද පාර්ලිමේන්තුවේ වෙන්නේ නැහැ. විනයක් ඇතුව කතා කරලා තියෙනවා. එහෙම කතා කරපු මැති අමුතු කී දෙනාද මේ හැන්ඩ්ෂාට් වල ඉන්නේ? මේ දවස්වල මට පාර්ලිමේන්තුවේ උත්තර දීලා නෙමෙයි මම නෑ. හැමදාම ප්‍රශ්නයක් අහනවා. කුලියපිටිය විශ්වවිද්‍යාලයේ මොකද වුනේ? අදහනවා හිත අහනවා පාසලට මොනවද කරේ? දැට කුරුළු වැඩසටහන දෙනවා කුලියපිටි. අද ඒක සුදු වලියක් බාටපත් වෙලා. පාරවල් හදලා තියෙන බාගෙට, ගොඩනැගිලි හදලා තියෙන බාගෙට. මේ වගේ අමුතුරු ආපම අමුතුරු මග අරිනවා. මේ වගේ සීන විශාල මුදල් නාස්ති. දැන් දැට කුරුළුට ඇත්ති වෙන්නම නේද හෙව්වා. සනගලියක් කිව්වා. බලන්න අර කුලියපිටියේ විශ්වවිද්‍යාලය එදා තිබුණ විශ්වවිද්‍යාලය නෙමෙයි ඔසේ කරලා අවසන් වුණාන් පස්සේ ලැබුණ ගොඩනැගිලි ඒක තේරෙන්නේ නැති තරුණ පිරිසක් මාතරේ විශ්වවිද්‍යාල ලැබෙන්නේ නැති විචක නැති කර ගන්න කටයුතු කරනවා. රුහුණු විශ්වවිද්‍යාලයේ දෑයට කිරුළ තියන්න තරම් සුදුසු තැනක් නම් පාර්ලිමේන්තුවේ දෑයට කිරුළක් තියෙමු. ඔතන ඉන්නේ 225යි. අතන දහස් ගාණක් ඉන්නවනේ නේ. අපිත් ආස නැද්ද දෑයට කිරුළ බලන්න පාර්ලිමේන්තුව යන්න. කෑම මේසයට එන කුණුලූණු මාතර මිරිස්ස ප්‍රදේශයේදී පුද්ගලයෙකු යකඩ පොල්ලකින් පාරදී කාන්තාවක ඝාතනය කර තිබෙනවා. පොලිසිය සඳහන් කළේ කාන්තාව ඝාතනය කළ පුද්ගලයාද සිය නිවස තුළදීම ගෙලවැල්ලාගෙන සිය දිවි හානි කරගෙන ඇති බවයි. මිරිස්ස ඇටඹගහවත්ත ප්‍රදේශයේ පදිංචි 42 වරදී රෝහණි නිල්මිනි කාන්ති නැමැති දෙදරුමව අද උදෑසන නිවසින් පිටව ගොස් ඇත්තේ ඇගේ වැඩිමහල් පිරිමි දරුවා දහම් පාසලට ඇරලවීම සඳහායි. මහමග රැග සිටි රෝහිණීගේ නිවස ආසන්නයේම පදිංචි පුද්ගලයෙකු ඇගේ හිසට යකඩ පොල්ලකින් පහර දී තිබෙනවා. පහර කෑමෙන් බරපතල තුවාල ලැබූ ඇය මාතර මහ රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව ජීවිතක්ෂයට පත් වුණා. 7:25ට පමණ දරුවෝ රම්බාසල් දාන්න යනකොට මම පොඩි පුතෙක් වඩාගෙන ඉඳලා තියෙන්නේ. ඒ පුද්ගලයා පිටපස්සෙන් ඇවිල්ලා මගේ බිරිඳට ඔළුවට කැපෙන ආයුධයකින් ගහලා දිනවා. මගේ දරුවන්ට අම්ම කෙනෙක් නැතුණා. මේ අතර ඝාතනය සිදු කළ පුද්ගලයාද ඔහුගේ නිවස තුලදීම ගෙලවැළලාගෙන සිය දිවි නසාගෙන තිබෙනවා. මෙලෙස සියදිවි හානි කරගෙන ඇත්තේ කේච් අසංක සනත් නැමැති 39 හැවිරිදි අවිවාහක පුද්ගලයෙක්.
ಘಾತನೆ ಲಕ್ಕು ಕಾಂತಾವಗೆ ಸೆಮಿಯಾ ಪೆಪಸುವೆ ಮೇವ ಪುದ್ಗಲೆ ಅವಸ್ಥಾ ಕಿಹಿಪೆಕದಿ ಘಾತನೆ ಲಕ್ಕು ರೋಹಿಣಿ ನಿಲ್ಮಿನಿ ಮಹಾತ್ಮಿಯಟ ಅಯಿತು ಯೋಜನಾ ಸಿದು ಕಲ್ಲಬವಾಯಿ ಮೇ ಅನುವ ದೆಪಾರ್ಶ್ವ ಅತರ ಪೆಪತಿ ಮೇವ ಪೌದ್ಗಲಿಕ ರೌಳ ಘಾತನೆಯಟ ಹೇತು ವನಟ ಅತೈ ಪೊಲೀಸಿಯ ಸಕ ಫಲ ಕರಣಬಾ මේ අතර දින කිහිපයක් අතරංගුවේ සිට පැමිණි අසංක සනත් නැමැති පුද්ගලයා මරණ තරජන එල්ල කළ බව මියගිය රෝහණී නිලමිණි මහත්මියගේ සැමියා ප්‍රකාශ කළා. පොලිසිය පැමිණ දාපු දවසේ ක්‍රියාත්මක වුණා නම් මගේ බිරිඳට අද ඔහුගේ තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ. ඒ දැන් වැලිගම් පොලිසිය ආව මරණ පරීක්ෂණයට. පැමිණිලට ආවේ නැහැ අද වෙන සතියක් යන පැමිණිල දාලා. ඒ වුණා නම් මට බිරිඳක් ඇති වෙන්නේ නැහැ. මගේ දරුවන්ට අම්ම කෙනෙක් නැති වෙන්නේ නැහැ. මේ සම්බන්ධයෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජිත් රෝහණ මහතා සඳහන් කළේ පැමිණිල්ලක් සම්බන්ධයෙන් වැලිගම් පොලිසිය ක්‍රියාත්මක වී නොමැති නම් ඒ පිළිබඳව විමර්ශනයක් සිදු කරන බවයි. මේ අතර ඝාතනය සඳහා යොදාගත් යකඩ පොල්ල සියදි විනාශාගත් පුද්ගලයාගේ කාමරය තුල තිබියදී සොයාගෙනුණා. සිද්ධි රදාල මහේස්ත්‍රාත් පරීක්ෂණ අදපස්තරුවේ මාතර වැඩබලන මහේස්ත්‍රාත් ලලිතා විතානාචි මහත්මිය විසින් සිදු කළා. දෙස් විදෙස් සංචාරකයන් සඳහා විවිධාකාරයේ පහසුකම් හා සේවා සැපීමට ඇතැම් පුද්ගලයන් උනන්දු වන්නේ තම ආදායම ඉහළ නංවා ගැනීම අරමුණෙන්. ඒ සඳහා ඔවුන් විවිධාකාරයෙන් රජයේ රක්ෂිත ප්‍රදේශ යොදා ගැනීමට පෙළඹී සිටනවා. තබුත්තේකම රජයට අයත් කැලෑබද ප්‍රදේශයක తాවකාලික කුටි ඉදිකර එලෙස දෙස් විදෙස් සංචාරකයන්ට අලෙවි කිරීමේදී සිටි පුද්ගලයන් පිරිසක් වනජීවි නිලධාරීන්ගේ බහරයට ගැනීමට ඊයේ කටයුතු කළා. මේ තබුත්තේකම ගල්කඩවල රජයේ කැලෑවක් අක්කර 6ක පමණ මෙම භූමිය නීති විරෝධී වත්පත් කරගෙන සිටින පිරිසක් එහි සංචාරකයන් සඳහා తాවකාලික කඳවුරු පවත්වාගෙන ගොස් තිබෙනවා. එක් කඳවුරක් සංචාරක යුවලක් සඳහා දින දෙකකට ලබා දෙන්නේ රුපියල් ලක්ෂ 3000ක් තරම් අධික මුදලකටයි. කෙසේ වෙතත් රජයේ කැලෑ තුල මෙලෙස ස්ථිර හෝ తాවකාලික ඉදිකිරීම සිදු කිරීම වන සංරක්ෂණ ආඥා පනතර අනුව දඬුවම් ලැබිය හැකි වරදක්. ඒ අනුව තඹුත්තේගම අඩවි වන නිලධාරීන් නොච්චියාගම පොලිසිය සමග ඒකාබද්ධව ඊයේ පස්වරුවේ මෙම ස්ථානයේ වටලුණු ලැබුවා. ඊය අපි ගාත උදේ උඩ අයින් කරගන්න ඕනේ කියලා. ඒ කියන්නේ එහෙම කිව්වේ අපි මේ කොහොමද සුවද? අනේ නෑ මං තේරෙනවා. ඔව් මට මේ දැන් මං ගලවනවා. ඔව් දැන් ගලවන්න වහම. අපි දැන් ගිනිනවා ඕගොල්ලන්. නැතු කරන්න බෑ වැඩි. ගලවන්නක් ගල. දැන් ගලවන මගේ ෆොරින කෙනෙක් ඉන්නවා. ඒකට කරන්න දෙයක් නෑ මාත්තු. එහිදී කඳුරු පවත්වාගෙන ගිය පුජිරින් පස් දෙනෙකු අඩවි වන නිලධාරින්ගේ අත්අඩංගුවට පත් වුණා. එම ස්ථානයේ ඉදිකර තිබූ කූඩාරම් සහ අනෙකුත් බඩු බාහිර ආදියද තබුත්තේගම අඩවි වන නිලධාරින් සිවහරයට ගනු ලැබුවා. තඹුත්තේගම අඩවි මල්නිධාරී කාර්යාලය පැවසුවේ මෙම පුද්ගලින්ගෙන් ප්‍රකාශ සටහන් කරගැනීමෙන් අනතුරුව ඔවුන් එපමත මුදාහැරිය අතර ඔවුන්ට එළඹෙන අගහරුවාද නොච්චියාගම සංචාරක මහේස්ත්‍රාත් අධිකරණ හමුවේ පෙනී සිටින ලෙස දැනුම් දුන් බවයි. මඩකලපුව මුහුදු තීරයේ සෙල්ලම් කරමින් සිටි 15 හැවිරිදි ගැහණු දරුවෙකු සහ 14 හැවිරිදි පිරිමි දරුවෙකු දියගිලි ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. පොලිසිය පැවසුවේ එම ළමුන් දෙදෙනා මුදා ගැනීමට උත්සාහ කළ තවත් ළමුන් 5 දෙනෙකු බේරාගෙන මඩකලපුව රෝහලට ඇතුළත් කර ඇති බවයි. මේ පිරිස එරාවුරු ප්‍රදේශයේ පදිංචි කරුවන්. දැන් තවත් පුවත් සමගින් රටවටා හිරු. රටවටා හිරු. කොළඹ කොටුව සිට පලි දක්වා අධදැසින දහවණේ වූ නගරාන්තර සීගිරාමි දුම්රිය අනුරාධපුර පරසන් ගහවැව දුම්රිය ස්ථානය අසලදී පිළිපැණීමකට ලක්වීමෙන් උතුරු දුම්රිය මාර්ගයේ ගමනාගමන කටයුතු වලට බාධා එල්ල වුණා. දුම්රිය දෙපාර්තමේන්තුවේ වාණිජ අධිකාරීවරයා පැවසුවේ අද සවස් වන විට ගමනාගමන කටයුතු යථා තත්ත්වයට පත් කළ හැකි වනු ඇති බවයි. මේ අතර ඊයේ සවස බම්බලපිටිය දුම්රිය ස්ථානය ආසන්නයේදී පිළිපැණීමට ලක් වූ මාතර සිට කොළඹ බලා දහවණේ වූ සීගිරාමි දුම්රිය අද පිළිගත කිරීමේ කටයුතු සිදු කළා. අදාලියම දෙකට පමණ කොළඹ මහනුවර ප්‍රධාන මාර්ගයේ කෑගල්ල කණ්ඩුපන ප්‍රදේශයේදී මල්පැල අලෙවි කිරීමට රැගෙන යමින් සිටි කුඩා ලොරි රථයක් තුල එහි රියදුරවරයා මියගොස් සිටියේ ගිනි ගැනීමක් හේතුවෙන්. පොලිසිය පවසන්නේ එම සිදුවීම පිළිබඳ සැකයක් පවතින බැවින් රජයේ රස පරීක්ෂකවරයාගේ වාර්තාවක් ලබා ගැනීමට නියමිත බවයි. මිනිස් පරිභෝජනයට නුසුදුසු ලොකු ලුණු කිලෝ දසදහසකට ආසන ප්‍රමාණයක් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේට විකිණීම සඳහා ඇසුරුම් කර ගලේවෙල මකුළුවැව ප්‍රදේශයේ ගබඩා කර තිබියදී ගලේවෙල පොලිසිය වටලා ගබඩාවේ හිමිකරු අත්අඩංගුවටගෙන තිබෙනවා. දොම්පේ පුටුපාගල ප්‍රදේශයේ නිවසක භූගතව මහා පරිමාණයෙන් පවත්වාගෙන ගිය කසිප්පු ස්කාගාරයක් වැටලීමට දොම්පේ පොලිසිය සමත් වී තිබෙනවා. ඒ පොලිසියට ලද තොරතුරකට අනුවයි
වීරකැටිය කොන්දගල රජමහා විහාරස්ථානයේ චෛත්‍ය සවිකර තිබූ අකුණු සන්නායකය ගැලවීමේ සිද්ධියකට සැකපිට විහාරාධිපති හිමියන් ඇතුළු 6 දිනක් වීරකැටිය පොලිසිය අද අතරංගුඩගෙන තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ අනතුරුව පොලිසිය සිදු කළ සෝදිසි කිරීම්වලදී නීති විරෝධී ලෙස කැපූ සඳුන් දැවතොගයක්ද විහාරස්ථාන භූමියේ තිබී පොලිසිය බහරයට ගත් බවයි. උනුසුම ඉහළ යන පාපන්දු ලෝක කුසලාණය ISIS ඉස්ලාමීය රන්කාමීන්ගේ නායක අබු බක අල් බග්දාඩි පෙනී සිටින වීඩියෝ පටයක් ප්‍රථම වරට මාධ්‍යට නිකුත් වී තිබෙනවා. ඔහු එමගින් සියලු මුස්ලිම්වරුන්ගේ නිලා ඇත්තේ තමන් වටා එක්වන ලෙසටයි. අල් බග්දාඩි ජිහාඩ් සටන්කාමීන් පසුගියදා ප්‍රකාශයට පත් කළ ඉස්ලාමීය රාජ්‍යයේ නායකයාද වනවා. ISIS සටන් කාමීන්ගේ පාලනයේ පවතින ඉරාකයේ මොසුල් නුවර පිහිටි අල් නූරි ඉස්ලාම් පල්ලියේදී පසුගිය සිකුරාදා පැවති දේව මෙහෙයෙන් අනතුරුව බග්දාඩි පෙනී සිටින මෙම වීඩියෝ පටය මුල්වරට ප්‍රදර්ශනය කර තිබෙනවා. ඉරාක හමුදාව එල්ල කළ ගුවන් ප්‍රහාර මගින් බග්දාඩි ජීවිතක්ෂයට හෝ අනතුරට ලක්ව ඇතැයි වාර්තා පැතිර ගොස් දිනකට පසුව මෙම වීඩියෝව එළිදැක්වීම විශේෂත්වයක්. ඉරාක හමුදාව එවැනි ගුවන් ප්‍රහාරයක් එල්ල කළ බවට තහවුරු කරගත නොහැකියි විදෙස් මාධ්‍යද වාර්තා කරනවා. එමෙන්ම ඡායාරූප වලින් පමණක් හඳුනාගත් ISIS නායකයා පෙනී සිටින වීඩියෝ පටයක් මීට පෙර කිසිදු අවස්ථාවක මාධ්‍යට අනාවරණය වූයේ නැහැ. ඒ අනුව මුස්ලිම් ප්‍රජාවගේ නායකයා බවට හඳුන්වා දෙමින් අල් බග්දාඩි ආරාධනා කරන්නේ සියලු වෘත්තිකයන්ටද තම ඉස්ලාම් රාජ්‍ය වටා එක්වන ලෙසටයි. රුසියාවට පක්ෂපාත බෙදුම්වාදීන්ගේ පාලනයේ පැවති නැගෙනහිර යුක්‍රේනයේ ලුහාන්ස්ක් ප්‍රදේශයේ බලය එරට හමුදා යලි අත්කර ගැනීමට සමත් වුණා. අනතුරුව නගරශාලා ගොඩනැගිල්ලේ යුක්‍රේන දජය එසවීමටද ඔවුන් පියවරගෙන තිබෙනවා. යුක්‍රේන ජනාධිපති පෙට්‍රෝ පොරොෂෙන්කෝ තම හමුදාවන්ට සුබපතමින් පවසන්නේ මෙය බෙදුම්වාදීන්ට එරෙහිව ගෙන යන මෙහෙයුමේ ප්‍රබල හැරවුම් ලක්ෂ්‍යයක් බවයි. නමුත් නැගෙනහිර යුක්‍රේනයේ ඩොනෙට් සහ ලුහාන්ස්ක් යන නගර තවමත් රුසියාවට පක්ෂ බෙදුම්වාදීන්ගේ පාලනය යටතේ පවතිනවා. හෂිම් අම්ලාගේ සහ ඒබී ඩිවිලියර්ස්ගේ විශිෂ්ට ප්‍රතිහර්බේ නිසා ශ්‍රී ලංකාව සමග පැවති පළමු එක්දින තරගයේ ලකුණු 75කින් ජය ගන්නට දකුණු අප්‍රිකානු කණ්ඩායමට අද හැකිුණා. මේ තරගයේ පැවැතුනේ කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී. Proteas in Sri Lanka. තරගයේ කාසිය වාසිය දිනෝ දකුණු අප්‍රිකාව පළමුව පන්දුර පහර දුන්නා. ඔවුන්ගේ පළමු කඩුලු දෙක ලකුණු 60ක් වෙදී බිඳ වැටුණා. ක්වින්ටන් ඩී කොක් ලකුණු 27යි. ඒබී ඩිවිලියර්ස් සහ හෂිම් අම්ලා ලබා දුන් උඩපන්දු ශ්‍රී ලංකා ක්‍රීඩකින් අතින් ගිලිහි ගියා. ඉන් උපරිම පරණලාගත් ඔවුන් දෙදෙනා තුන්වන කඩුල්ලට ලකුණු 151ක් එක්කලා. ABC 37 වන එක්දින අර්ධශතකයේ ලෙස ලකුණු 75ක් රැස් කළා. හෂිම් අම්ලා ලකුණු 109යි. ඔවද වාර්තා කළේ 113 වන එක්දින ශතකය. වේගවත් ඉනිම ක්‍රීඩා කළ ඩේවිඩ් මිල 4 පහර දෙකක් සහ 6 පහර දෙකක් සමගින් නොදෙවි ලකුණු 36ක් රැස් කළා. සිය පන්දු වාර 50 තුළ දකුණු අප්‍රිකානු ක්‍රීඩකින් කඩුලු 5ක් දැවි රැස් කළ ලකුණු සංඛ්‍යාව 304ක්. මේ දකුණු අප්‍රිකානු කණ්ඩායමක් ශ්‍රී ලංකාව තුලදී රැස් කළ වැඩිම ලකුණු සංඛ්‍යාවද වෙනවා. පන්දු යෙවීමේදී අජන්ත මෙන්ඩිස් කඩුලු 3ක් බිඳ හෙළුවා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු වාර 40යි පන්දු 3කදී සියල්ලන් දැවි රැස් කළ ලකුණු සංඛ්‍යාව 229ක්. කුසල් ජනිත ලකුණු 34යි. ටීම් ඩිලිෂාන් ලකුණු 40ක් ලබා ගත්තා. සටන් කාමි ඉනිම ක්‍රීඩා කළ කුමාර් සංගකාර ලකුණු 88ක් රැස් කළා. ශ්‍රී ලංකා අනෙක් පිතිකරුවන්ට ලකුණු 4ට පැමිණීමට හැකි වුණේ නැහැ. ශ්‍රී ලංකා ඉනිමේ අවසන් කඩුලු 5 ලකුණු 65ක් තුල බිඳ වැටුණා. පන්දු යැවීමේදී ඉම්රාන් තහිර් කඩුලු 3ක් බිඳ හෙළුවා. ඊට අමතරව ස්ටේයින් මෝකල් සහ මැක්ලරන් කඩුලු 2 බැගින් දවා ගත්තා. තරගයේ වීරයලිසින් සම්මාන දිනාගත්තේ හෂිම් අම්ලා. වසර 24කට පසු ලෝක කුසලාන පාපන් තරගාවලියක අවසන් පූර්ව වටේට සුදුසුකම් ලබන්නට අර්ජන්ටිනා කණ්ඩායම ඊයේ සමත් වුණා. ඒ බෙල්ජියම සමග පැවත් තරගයේ පහසුවෙන් ජය ගනිමින් අපි දැන් සූදානම් මෙවර ලෝක කුසලාන පාපන් තරගාවලියේ ඊයේ දිනේ තරග තොරතුරු ඔබට කියන්නට. ලෝක කුසලාන පාපන්දු තරගාවලියේ තුන්වන අර්ධවසන් පූර්ව වටේ තරගය පැවැත්වුණේ අර්ජන්ටිනාව සහ බෙල්ජියම අතර එබ්‍රසීලේ ස්ටාඩියෝ ක්‍රීඩාංගණයේදී. මේ තරගය නරඹන්නට ක්‍රීඩා ලෝලින් 69000කට ආසන සංඛ්‍යාවක් පැමිණ සිටියා. ආරම්භයේදීම තරගයේ පාලනය සිතර ගන්නට අර්ජන්ටිනාව සමත් වුණා. ඒ 8 මිනිත්තුවේදී ගෝලයක් ලබා ගනිමින්
आक्रमणशील तरंग गोल मेनिसा तरंगे गोलकट बिंदु जयकट अर्जेंटीना अर्जेंटीना कंडा लोकान पापंद तरंगावलियन पूर्व वटेट नमसी अनुवासरेन पसुवाई लोकपसलान पापंद तरंगावलियन पूर्व वटे तरंगे नेदरलैंड्सा कोस्टारिका तरंगे बदुना मे तरंगे पैतुने फेंटनोवा तरंगे आरंभे पटन कंडाम देखम करट कर सटन ගියවර අනුශෝරයෙන් වූ නෙදර්ලන්තයේ අවස්ථා කිහිපයකදීම කොස්ටරිකා දළ ආක්‍රමණය කළත් ඒ සෑම අවස්ථාවකදීම නෙදර්ලන්ත උත්සාහය ව්‍යර්ථ කරන්නට කොස්ටරිකා දළ රැකිනා කටයුතු කළා. මේ නිසා තරගයේ නියමිත කාලය අවසන් වෙද්දී කණ්ඩායම් දෙකම ගෝල ලබාගෙන සිටියේ නැහැ. අනතුරුව අතිරේක කාලය දක්වා තරගය දිග්ගැසුණා. අතිරේක කාලයත් අවසන් වුණේ දෙපිළම ගෝල ලබා නොසිටියදී. මේ නිසා අවසන් පූර්ව වටේට කිවිසෙන කණ්ඩායම තෝරා ගන්නට දඬුවම් පහර භාවිත කරන්නට විනිසුරුවන්ට සිදු වුණා. දඬුවම් පහර 4-3ක් ලෙස සාර්ථක කරගත් ප්‍රබල නෙදර්ලන්ත කණ්ඩායම නොකඩවා සිවුනවතාවටත් ලෝක කුසලාන පාපන්දු තරඟාවලියක අවසන් පූර්ව වටේ සිය ස්ථානය වෙන් කරගත්තා. එෙහිදී නෙදර්ලන්ත දැල් රකින ක්‍රීඩක ටිම් ක්‍රූල්ගේ අති විශිෂ්ට ක්‍රීඩා විලාශය කැපී පෙනුණා. ඔහු කොස්ටරිකා ක්‍රීඩකින් වන බ්‍රයන් රුයිස් සහ ගියන් කාලෝ ගොන්සාලෙස් එල්ල කළ පහරවල් නෙදර්ලන්ත දැල තුලට යාමට ඉඩ නොදී විශිෂ්ට ලෙස වළක්වා ගත්තා. නෙදර්ලන්ත ක්‍රීඩකින් අවසන් පූර්ව වටේදී ආජන්ටිනාව සමගින් තරඟ බැදීමට නියමිතයි. හිරු රාත්‍රී 7න් අදට අපි සමු ගන්නවා. පැත්තක් නැතුව ඇත්ත දැන ගැනීමයි අයිතිය තවදුරටත් තහවුරු කර ගන්නට ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති සෙල්ල සේවාව සක්‍රිය කර ගන්න. අපි අලි හමුවන්නේ අද රාත්‍රී 9යි 30. ආයුබෝවන්.